අයිබෝන් කියලා පිළිගන්න SCP YouTube channel එකෙන් ගේන තවත් වීඩියෝ එකක් එක්ක මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ i5 3rd gen PC build එක. හරි එහෙනම් අපි වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් තාමත් මම subscribe කරලා නැත්නම් දැන්ම subscribe button එක press කරන්න. එහා පැත්තෙන් තියෙන bell icon එක press කරන්න අමතක කරන්න එපා. අපි යමු එහෙනම් වීඩියෝ එකට. මම අද තෝරගත්තේ PC build එක කරන්න Neo shop එකයි Baikonur shop එකයි. හරි මම අද තෝරගත්තේ processor එක තමයි i5 3rd gen processor එක. මේක 6 month warranty එකක් එක්ක ඔකේ 6950 වගේ මුදලකට ගන්න පුළුවන් Neo shop එකෙන්. මේක supreme processor එක. මේකේ වැඩි විස්තර ගන්න දාන්න නැහැ. ඔයාලට මේක තව විස්තර දැනගන්න ඕන ඔයාලා Google එකේ search කරලා බලන්න පුළුවන්. එහෙනම් අපි බලමු මේකට motherboard එක. මම තෝරගත්තේ H61 DDR3 onboard 3rd gen motherboard එක. මේක ඔයාලට 6 month warranty එකක් ගන්න පුළුවන් Neo shop එකෙන් 4800 වගේ මුදලකට. මේක වැඩි විස්තර ගන්න දාන්න නැහැ. හරි අපි නම් බලමු මේකට හොඳ RAM එක. හරි මම අද RAM එක නම් තෝරගත්තේ Baikonur shop එකේ. Baikonur shop එකේ සාමාන්‍ය RAM එක අඩුයි. ඒකයි මම Baikonur shop එකෙන් තෝරගත්තේ. මේක DDR3 4GB RAM එක 2600ක් විතර තමයි වෙන්නේ. ගොඩක් දුරට මම මේ PC build එකට මේ DDR3 4GB RAM දෙකක් තමයි ගහන්නේ. මේක රුපියල් 2600 කියන්නේ දෙකට වෙයි 5200ක් විතර තමයි වෙන්නේ. Baikonur shop එකෙන් මේකට 3 month warranty එකක් දෙනවා. කොහොමත් 8GB එකක් ගන්නට මම recommend කරන්නේ කොහොමත් 4GB දෙයක් ගන්න එක හොඳයි. ගානක් පොඩ්ඩක් අඩුයි. කොහොමත් 8GB එකක් වෙනවා 5900ක් විතර. ඒ හින්දා DDR3 4GB RAM එකම දෙකම ගහමු. අපි PC build එකට. එහෙනම් අපි බලමු මේකට හොඳ hard එක. මේ තියෙන මම අද තෝරගත්තේ used 500GB SATA hard disk එක. මේකත් වලට 6 month warranty එකක් එක ගන්න පුළුවන් Neo shop එකෙන් 2450 කරේ මුදලකට. ගොඩක් මට 500 hard එකක් තෝරගත්තේ. ගොඩක් කට්ටියට මේ වර්තමාන කාලේදී 500 hard එකක් වන්න නැතුව බෑ වැඩ කරගන්න. ඒකයි නැත්තම් මට 250 GB hard එකක් ගන්න තිබ්බා. නැත්තම් 320 ගන්න තිබ්බා. 500GB ගොඩක් දුරට ඕනේ. ගේම් වලට සාමාන්‍ය වර්තමානයේ එන ගේම් ගොඩක් දුරට GB 60 50 40 වගේ යන හින්දා 500GB hard එකක් මම recommend කරන්නේ. ඔයාලට අඩු කර ගන්න පුළුවන් මේ PC වල 320GB 250GB. ඔයාලගේ මුදල් අනුව තමයි මේක ගන්න පුළුවන් වෙන්නේ. මම නම් තෝරගත්තේ 500GB SATA hard disk එක. එහෙනම් අපි මේකට බලමු VG එක. මම අද තෝරගත්තේ 1GB GTX 550 Ti VG card එක. මෙන්න මේක supreme VG card එක. ආයි game supreme එකට ගන්න පුළුවන්. GTX 550 Ti කියන්නේ 550 එකේ තියෙන හොඳම VG card එක. මේකට 6 month warranty එකක් තියෙනවා Neo shop එකේ. මේක වෙන්නේ 4650ක් විතර. මේ ගහන්න පුළුවන් ගේම් ගැන මම අන්තිමට ලිස්ට් එකක් මම කියන්නම්. මේක ගහන්න පුළුවන් ගේම් ලිස්ට් එකක්. හරි එහෙනම් අපි නම් මේකට බලමු සුප්‍රි මේ power supply එකට හොඳට power එකක් දෙන්න පුළුවන් සුප්‍රි power supply එකක්. මම අද තෝරගත්තේ gaming power supply එක 500 volt තියෙන power supply එකක්. මේක ඔයාලට Neo shop එකෙන් ගන්න පුළුවන් ඔබේ 1500 වගේ මුදලකට. මේක ඔයාලට ලොකු වීජයක් උනත් ගහ ගන්න පුළුවන් power supply එකක්. හරි එහෙනම් අපි බලමු මේකට හොඳ casing එක. මම අද තෝරගත්තේ brand new gaming casing එක. මේක out of stock ලැබෙනන්නේ. ඔයාලට ගන්න පුළුවන් වෙයි මේක. මේකට RGB fan එකක් ගහන්න පුළුවන් ඉස්සරහින්. මේකට 6 month හරි මේකට warranty 6 month දෙන්නේ නැද්ද මන් දන්නේ නැහැ. මේකට නම් දෙන්නේ නැති ගොඩක් දුරට.
මේක ඔයාලට නියෝයි ෂොප් එකෙන් ගන්න පුළුවන් 2050කට වගේ මුදලකට. සුපිරි කේස් ඉන්න මගේ ගේමින් PC බිල්ඩ් එකක් ඉඳලා තමයි මම මේක තෝරගත්තේ ගොඩ දුරටම. ගේමින් කේස් ඉන්න RGB ෆෑන් නම් මේ මෙතනින් ගහ ගන්න පුළුවන්. ඒ හින්දා තමයි මම ගොඩ දුරට ගත්තේ මේක. ඔයාලා අඩු වට ගන්නත් පුළුවන් කේසින් තියෙනවා. මම මේ කේසින් එක ගත්තේ ගේමින් බිල්ඩ් එකක් කරන නිසා. හරියන මගේ වීඩියෝ එක නම් මෙතනින් ඉවරයි. PC බිල්ඩ් එක මම ඔයාලට කිව්වා මේක ගහන්න පුළුවන් ගේම් ටිකක් කියනවා කියලා. මම මේ ගේම් ටික ඔයාලට කියන්නම්. මේක ගහන්න පුළුවන් Crysis 1 2 3 වගේ ගහ ගන්න පුළුවන් වෙයි. ආයේ Watch Dog 1 එක ගහන්න පුළුවන්. ආයේ GTA 5 ගහන්න පුළුවන්. ගොඩක් දුරට GTA 5 ගහන තමයි PC බිල්ඩ් එකක් හැමෝම හදන්න යන්නේ. GTA 5 ගැහුවේ නැත්නම් නිකන් කට්ටියට නිකන් වැඩක් නැහැ. PC එකක් තියෙනවා නම් GTA 5 ප්ලේ කරන්න ඕනේ කියන මතය තමයි ගොඩක් කට්ටිය ඉන්නේ. මේකේ හොඳයි වීඩියෝ එඩිටින් වලට, ගේම් වලට. ආයේ මේකේ ගහන්න පුළුවන් Need for Speed run එක, Need for Speed most wanted එක. ආයේ GTA 4 ගහන්න පුළුවන්, Modern Warfare 3 ගහන්න පුළුවන්, Modern Warfare 2, Crysis 3 පුළුවන් කිව්වා. Hitman 2 පුළුවන්, Hitman 1 එකක් පුළුවන්. ආයේ පුළුවන් ඔයාලට ගහන්න Far Cry 4, Far Cry 5 ගහන්න පුළුවන් වෙයිද කියලා මට ෂුවර් එකක් තියන්න බෑ. Far Cry 4 නම් ලෝ වගේ දාලා ගහන්න ඒත් බැරි වෙයි. Far Cry 5 ගහන්න බැරි වෙයි කියලා මම හිතන්නේ. ෂුවර් නෑ මට ගහන්න පුළුවන්ද කියලා. ආයේ ගහන්න පුළුවන් Assassin's Creed 3 2. ආයේ Assassin's Creed Black Flag එක ගහන්න පුළුවන්. ආයේ Just Cause 1 එකයි 2 එකයි ගහන්න පුළුවන්. ආයේ Mafia 1 එක 2 එක ගහන්න පුළුවන්. ආයේ PUBG Free Fire ගහන්න පුළුවන්. high graphic වල වගේ PUBG Free Fire නම් ගහන්න පුළුවන්. ආයේ නම් Battlefield 2 එක ගහන්න පුළුවන්. 1 එකක් පුළුවන් කොහොමත්. හරියනම් මම ඒ ගේම් ටික ඇති කියලා මම හිතනවා. එහෙනම් මගේ PC බිල්ඩ් එක මෙතනින් ඉවරයි. ආයෙත් මේ වගේ වීඩියෝ එකකින් ආයෙත් හමු වෙනකම් අද සමු ගන්නවා.